ඊළඟ කන්ටිනියු එකයි බ්‍රේක් එකයි කතා කරමු. කන්ටිනියු කියන ෆන්ක්ෂන් එක කතා කරමු. හරි. එතකොට පොයින්ට් එක තමයි කතා කරන්නේ ලේසි. for x in L if x සමානයිද මම දෙනවා නම් continue කියලා මම දෙනවා ඊළඟට මෙතන මම දෙනවා print x කියලා දැන් මෙහෙම කතාවක් හොඳට අහගන්න. ආයතන පස්සේ කසාරින් වෙන්නේ ඉවරයි. for x in L x in L කියලා variable එකට L කියලා design කරනවා අපේ සිතුවිලි පරිදි. ඔන්න මම සමාන තැපලට නැහැ. එහෙනම් if condition එක තුලට යන්නේ නැහැ. if condition එකේ එහෙනම් print එක වෙනවා x. output එක වෙනවා අපිට mango කියලා. ඊළඟට ආපහු print ඊළඟ range design එක. හරි. range design. range design වුණාට පස්සේ මෙතන x සමාන දෙපළ. orange සමාන දෙපළට නැහැ. එහෙනම් condition එක අතුලට යන්නේ නැහැ. print orange print ඊළඟ මෙතන design කරනවා apple. apple සමානද appleට? ඔව් apple සමාන appleට. එහෙනම් continue අවස්ථාවට යනවා. පැහැදිලි? apple සමාන appleට. එහෙනම් continue අවස්ථාවට යනවා. continue අවස්ථාවට එනවා කියන්නේ හරි loop එකේ මුලට යනවා. loop එකේ මුලට යනවා. මත දැන් continue අවස්ථාවට එනවා කියන්නේ loop එකේ මුලට යනවා. මුලට යනවා කියන්නේ ආයි මුල ඉඳන් නෙමෙයි. ආපහු මේ මෙතෙන්ට යනවා. හරි. loop එකේ උඩට යනවා. ඊළඟට coincidental එක වහම ඊළඟ වැලියු එක තමයි assign වෙන්නේ. හරි. loop එකේ මුලට ගිහිල්ලා ඊළඟ වැලියු එක assign වෙන්නේ. ආයි mango ඉඳන් යන්නේ නැහැ. loop එකේ උඩට යනවා ඉච්චරයි. ඊට පස්සේ ඊළඟ තියෙන string එක assign කරනවා x. එහෙනම් apple print වෙන්නේ නැහැ. හැබැයි banana අපි ළඟ design වුණාට පස්සේ apple එක සමාන නැති නිසා banana print වෙනවා. පැහැදිලිද? අර apple design වල apple සමානලා continue වාර්තාවට ආවම එතකොට print option එකට යන්නේ නැහැ. continue වාර්තාවක් දැක්කොත් MCQ එක හරි essay එක හරි structure එක කොහෙද හරි එයා උඩට යනවා සහ ඊළඟ අවස්ථාවට යනවා කොහොමද කියන්නේ ආව උඩට යනවා කියන්නේ එක්සින් නෙල්ලුනාම ආපහු ඊළඟ ස්ටෙප් එකට assign වෙන්නේ. පැහැදිලි? ඒක නිසා මෙතන ගියා loop එකේ මුලට යන්න. හරි. පැහැදිලි? එතකොට mango orange banana කියන තුන අපිට string field එක ලැබෙනවා. පැහැදිලි නේ CSC? හරි. කතා කරමු break එක. හරි. මේ විදිහටම කතා කරනවා අපේ break එක. මෙතන print text වුණාමයි. මෙතන මම අර continue තිබ්බ තැනට break කියලා function එක දානවා. පැහැදිලිද? දැන් බලමු මොකද වෙන්නේ කියලා. මුලින්ම shell එකේ පළවෙනි value එක assign වෙනවා mango. mango assign වෙලා apple mangoට සමානද කියලා check කරනවා. නැහැ. එහෙනම් print වෙනවා mango කියලා. the condition එක අතුලට යන්නේ නැහැ. ඊළඟට ආපහු return හරි. ඊට පස්සේ orange design කරනවා. orange apple සමානද නැහැ. එහෙනම් orange print. ඊළඟට ආපහු return. ඊළඟට design කරනවා apple. හරි. ඊළඟට design කරනවා apple. apple සමානද? ඔව්. එහෙනම් break අවස්ථාවට යනවා. break අවස්ථාවේ කියන්නේ loop එකෙන් එන්නේ
terminate the loop. Loop එකෙන් එළියට පැහැදිලි. එතකොට බ්‍රේක් අවස්ථාව ආව තමයි එතනින් එහාට ලූප් එකේ රන් වීමක් වෙන්නේ නැහැ. ලූප් එකෙන් එළියට යන්න. හැබැයි මෙහෙම කතාවක් තියෙනවා. ලූප් එකෙන් එළියට එන්නේ ඒ කියන්නේ for loop එකෙන් දැන් මෙතන print එකක් ලිව්වොත් ඒක for loop එකෙන් එළියෙන් හරි. මෙතන මම print එකක් ලිව්වොත් මේ තියෙන for loop එක ඇතුළේ ටික. මෙතන මම print hello කියලා ලිව්වොත් ඒ for loop එකේ එළියට ආවා. පැහැදිලි? එතකොට ලූප් එකෙන් එළියට යනවා මිස කෝඩ් එක නවතින්නේ නැහැ. අර කෝඩ් එක නවතින්නේ නැහැ ලූප් එකකට යනවා මිස. එතකොට බ්‍රේක් අවස්ථාව ආගම ලූප් එක ඉවර වෙනවා. ලූප් එක ඇපල් බනාන ටික. ඇපල් ඇසයින් වෙලා නැහැ. බ්‍රේක් අවස්ථාවට ඊට පස්සේ ආපහු බනාන ඇසයින් වෙන්නේ නැහැ. ලූප් එකේ එළියට යනවා. හැබැයි කෝඩ් එක ඉවර වෙන්නේ නැහැ. කෝඩ් එක නවතින්නේ නැහැ. මතක තියාගන්න. මෙතන print hello වගේ එකක් තිබ්බොත් hello print වෙලා තමයි කෝඩ් එක නවතින්නේ. පැහැදිලිද? ඒ අදාළ ලූප් එකක් ඇතුලේ හිටියොත් එයා ලූප් එකෙන් එළියට යනවා. කෝඩ් එකෙන් එළියට යන්නේ නැහැ. එතකොට ලූප් එකෙන් එළියට යන දේවල් රන් වෙනවා. හරි? මතක තියාගන්න ගොඩක් අය වටව ගන්න බ්‍රේක් ආවම කෝඩ් එක ටර්මිනේට් වෙනවා. කෝඩ් එක නෙමෙයි ටර්මිනේට් වෙන්නේ. අදාළ ලූප් එකයි ටර්මිනේට් වෙන්නේ. පැහැදිලි පොයින්ට් එක. අදාළ ලූප් එක ටර්මිනේට් වෙන්නේ. පැහැදිලි නේද? හරි. ඔය විදිහට බ්‍රේක් කන්ටිනියු අවස්ථා දෙක මම ගොඩ දාගන්න පුළුවන්. දාන්න.